ජනවාරි 1 වෙනිදා 2026 මේ ලැබපු නව වසර ඔය හැම දෙනාටම සුබම සුබ වසරක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඔබ සැම දෙනාට යහපතම උදා වේවා, කුසල් සිත් පහළ වේවා, සොබා දහමට එරෙහි නොවී කරුණාවෙන් මෛත්‍රියෙන් ජීවිතේ ගත කරන්න කියලා බොහෝම කාරුණිකව ඉල්ලා සිටිනවා. කිසිම විපතක් නොවේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සතුටම සුඛයම ලැබේවා. ඒ වගේම කිසිම විපතක් අසන්නටත් නොලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. 2026 වසර ගෙවී ගිය වසරට වඩා යහපත් ඔබගේ දියුණුව උදා කරවන වසරක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. වගේම ඔබ සියලු දෙනාටම යහපතම ප්‍රාර්ථනා කරනවා. මේ මල් ටික මම මගේ ඇහැල ගහෙන් අද එළියට යන්න හදනකොට වැටුණා මේ මල් ටික. හිතන්නත් බෑ ඇහැල ඉත්තක් මේක වැටිලා තියෙන්නේ. මටත් හරි සතුටුයි. ඉතින් මල් පර වෙනවා තමයි. නමුත් මට අද බුදුන්ට පූජා කරන්න පුළුවන් මේක. ඉතින් ඔයගොල්ලන්ටත් යහපතම සිදු වෙලා සතුටම ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා..